श्रीलंका प्रजातंत्रवादी समाजवादी जनराज्य कर जनाधिपति रणवीर विक्रम सिंह नत्तुमनि बहुम केटी मे प्रदेश संचारक कर्मांते आरंभे सिट लंका विशाल दायकत्व दक्वू प्रदेश बैविन मुलिम निवेदिका के बुदेरा रमेश पत्र नमत्तुमा के बुदेरा अभी बार गान कोट मे अभियोगे गान कोट राटे हिटपु अवसान सुद्धत एमनतन संचारक्यात ලංකාවෙන් පිටත් වෙන මොහොතක් තිබුණා. එයාපෝට් එක සම්පූර්ණ පිරීලා සංචාරය ලංකාවෙන් පිටත් වෙන මොහොතක සියලුම රටවල් ලංකාවට පැනවුම් තහංචි පැනවුම් දාලා තිනකොට ගුවන් සේවා ලංකාවෙන් ඈත් වෙනකොට ගන්න තිබුණ අභියෝගයක්. ඒ නිසා අපිට ඒ කාලේ යම් යම් ඔබතුමාලට වගේම කෙටි මධ්‍ය කාලීන සහ දීර්ඝ කාලීන කියන වැඩ පිළිවෙල තුනක් ආරම්භ කිරීමට තිබුණා. मन सतुन असम डिसेंबर मसे तीसोट हाथ लक्षदिटन संचारक लंकावट गिन्वागिनी है केवल गुण जनवरी मसे इलागे मे फिब्रवरी मसे तवसंग विनकोट जनवरी लक्ष फिब्रवरी लक्ष पनी अतम इकड़ो प्रदेश गाले वलीगम मतमे लाइन इन संचारक विमान दम हितर पड़ी सन सीम सतुटा दिन अपिटा मैं बुतमे तेहमे हिम क्यूट मंडन बुतमाले हदवते तीन कैर प्रश्न राशिय तीर इक तमय रटा राज पलवनी नवत विश्वास गुडनगी लंका पीलिए विश्वास नवत गुडनगीत पलवन तिब्बन लुकमाभियो रटवलट गील रटवल ताना प्रति कार्य कथाक नोयकू देश पालन करण पक्षाते रटवल कथाक नवत तवाक लील करगे निमितम इसम संचारक आरंभ එයා සීට් කැපැසිටි කියලා ලංකාවට එන ගුවන් සීට් ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට ඒ ගුවන් යානත් ලංකාව විකුණනවා. එමිරේට්ස් ගුවන් යානාව හතරක් දවසට එන එක එකකට වැටලා තිබුණේ කාලේ. කටාර් ගුවන් සේවය එකකට වැටලා තිබුණා. අනිත් ගුවන් යානා විශාල වශයෙන් එයා ෆ්‍රාන්ස්, කේල්ලේ මේ වගේ ගුවන් යානා ලංකාවෙන් ඈත් වුණා. එන එක නැමැත්තුවා, වැළැක්කුවා. අද වෙනකොට එමිරේට්ස් ගුවන් සේවය එක දවසකට ගුවන් යානා හතරක් ලංකාවට ගොඩ බහිනවා. එයා ෆ්‍රාන්ස් ආයෙත් එනවා. ලුෆ්තන්සා එනවා. योगी विशाल एवं कटारे हतरक लंकावट मीकि महित नवत तवक लंका संचार कर्मां पुनर्जीवन अति विमीन पावती है एक तेक मे मुलिम कर इंदिया लंगम हिटू मित्रगावट गील तमय सनाध्याय सूर्योदय संचारक एंबेसीडर कर मुकुद अट लंकाट को विलो इंदिया यदमागील लंका कथाकल लुक विशाल आयतन कीपे नवत विश्वास गुंडी हेकिवा ऋषियावांट दिब्ब प्राश्न तेक प्रयोजन अद ऋषियन संचार गुडाकिन मंदन ओं इतरम मुदल वेदंकर संचार नम अडमगाने वेटल हिटपो आपट हुस्म गुंची चांस इडक लबुना मैं बुतमाल पीलिगे मतगति आगा ये मुलिंग आपकाल अभी तेल तिब्बेने लाइट तिब्बेने संचार हिटपू प्रमाण अभी पास कदल तेल टिकला कोमरी संचार लंका खरक करोती आगता एयरपोर्ट तेलू नीसुटे अवसर लबादेनिया पुंची विधि सहन लबादेन सोफ्लीकेट जनाधिपत सोफ्लीकेवे नोट मुद्दे पूर्ण बलपत्र पूर्ण बलपत्र पर्मीट पर्मीट औवृद्धिकालेट लबादन ओं ये काले तुल हरियटे कटुत करो एगिदिट गिनी पुलाउे क्रम वेद अभी इद्रिपत्म संचारक रटक नगर जनाधिपत मगे तिली मकर पोलिस महत्वृत्न मम्मी ये रात्रि दहाटरी कुलहटरी अजित्रोण महत्व कथाकर मे प्रदेश रेस्टोरेंट तीन पार्टी दहंडो इन तो शुद्ध इन्हें अडम गाने रात्रि कोलहाट नवात्न की नोट अड़मगने अपेन अभ्यास दिमने एक वत्न टाइम दिनों शेष अरुगम लेनी प्रदेश वेल संचारेट करे सुधे सर्फ कराट पास एवरंटे प्रदेश ये पार्टी वेलट मतमे एक अपे नीति अनुकूल वरदी देवल नोवन विधि वगदलागन पोलिस एक अट्त करा पुलवाण अपड़ा तवत् उनाकिनग मम्मी उभय सहयोग पतन गर जनाधिपत ये मतमय अभी दिगिन दिगर दैक संचारक पोलिस इन प्रमाण अडुई एक मैदान इसहाट
පිළිමක් අපි යොදවන්නට ජනාධිපතිතුමාත් පුතුමත් එක්ක කතා කරලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් මම හිතන අපේ මුළු සංචාරය පොලිසියට විනේ 270ක් හරි 300කට හරි අඩු ප්‍රමාණයක් තමයි පොලිසිය මුළු සංචාරය පොලිසියටම වෙන් වෙලා ඉන්නේ. ඒක විශාල අඩුවක් තියෙනවා කියන එකයි මම දකින්නේ. ඒ වගේම සතුටුයි කියන්න ලංකාවට දැන්ට වැඩියෙන් එන්නේ රුසියන් සංචාරකයෝ දෙක ඉන්දියාව තුනට ඉන්නේ එංගලන්තය ජර්මනිය ප්‍රංශය. හැබැයි යුරෝපය කියලා ගත්තම ජර්මනිය ප්‍රංශය එංගලන්තය ගත්තම එකතු කරපුවම ඒක රුසියාවට වඩා වැඩි වෙලා තියෙනවා මේ පෞගිය සති දෙක තුල. ඒක හොඳ සයින් එකක්. ඒක මම හිතනවා සුබදායි තැනකට එමින් පවතිනවා. ඒ වගේම සංචාරක අමාත්‍යාංශයට අපි අලුත් මාකට් කිහිපයක් හොයාගෙන යන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම ජපානය. ජපානයේ අපි ශ්‍රී ලංකන් එයාලින්ස් ගුවන් යානාවක් ගියර සංචාරකයෝ ලංකාවට එන වැඩපිළිවෙලක් ජපානයෙන් නිර්මාණය වෙලා නැහැ. ඒකත් මේ වසර තුල වෙල්නස් ටුවරිසම් එහෙම නැත්නම් අපේ ආයුර්වේද වෙල්නස් ඒ සම්බන්ධයෙන් විශේෂ කැම්පේන් එකක් එක්ක ජපානයට යන්න අපි විශාල කටයුත්තක් ආරම්භ කරමින් තියෙනවා කියන එකත් මේ අවස්ථාවේ මතක් කරන්නට ඕනේ. ඒ වගේම තමයි දැන් කිව්වා වගේ අපේ නිවේදිකාව මුලින්ම පළවෙනි සංචාරක කලාපය හැටියට බෙන්තොට හික්කඩුව තමයි නම් වුනේ. එතනින් එහාට හරියට සංචාරක කලාපයක් ඇහිත් නැහැ. අපි මේ සඳුදා අඟහරුවාද වෙනකොට ගැසට් පත්‍රයක් ඉදිරිපත් වෙනවා. අපි 49ක් තෝරගෙන තියෙනවා. ඒකෙන් 14ක් හෝ 17ක්. මොකද ඒක අර ඉඩම් මැනුම් කළ ප්‍රාලේ ළඟේ හරහා ඒ සියලු වැඩසටහන් වෙන්න ඕන නිසා මේ විතර වඩා කාර්යමක්ෂ වේනුවෙන් විය යුතුයි කියන එක මම පෞද්ගලික හිතනවා. අපි 49ම සංචාර කලාපයට වෙන්න අපිට පුළුවන් මේ වෙන ප්‍රශ්න. දැන් ඊයේ දවසෙත් අර දැන් ඕනම කෙනෙක්ට ගිහිල්ලා සෝෂල් මීඩියා එකේ වීඩියෝ එකක් දාලා කියන්න පුළුවන් අහවලා මට අතවර කරා අහවලා මට ගෑව්වා ඒ වීඩියෝ එක තියලා ඒක ගියාම ඒක වෛරල් වෙනවා. ඒතර සංචාරක ගේන එකත් වගේම සංචාරක ආරක්ෂා කර ගැනීමත් අපේ යුතුයකමක් වෙනවා. අපි ඉන්ඩස්ට්‍රිය තුල ඉන්නවනේ විශේෂම ඔබතුමාලා. සමන් ඉල්ලීමක් කරනවා වැඩියෙන්ම තියෙන චෝදනාව තමයි ත්‍රී වීල් වලින් වෙන දූෂණය. නිසා දැන් අපි එන සතියේ මාර්තු පළවෙනි සතියේ ලංකාවේ මදන ලෝකෙරම තිබ්බ හොඳම ඇප් එකකින් එකක් ලංකාවටම එක භාෂා හතකින් තියෙනවා. හැම ත්‍රීවිල් එකම පාව අපි පොලිසියත් එක්ක එකතු වෙලා අපි ඒ බාර් කෝඩ් එකක් තියෙනවා. ඕනම කෙනෙක්ට ඒ ෆෝන් වාහනේට නැග්ගම ඒක ස්කෑන් කරන්න ඕනේ. අපි දන්නවා මොන ත්‍රීවිල් එකේද උනේ මොනකද කරදර වුනේ කොතනද උනේ ලොකේෂන් කරන්න ඒගොල්ලන්ට බුකින් කරන්න ඒගොල්ලන්ට යාලට යන්න ඕන නම් ඒක කරන්නේ සියලු දේ පේමන්ට් ප්ලැට්ෆෝම් එකක් එක්ක ඇප් එක තුල තියෙන වගේම උන්ගේ ආරක්ෂාව. ඒකේ කෝල් සෙන්ටර් එකක් පැය 24 මම දැක්ක ඔබතුමාලා අහලා තියෙන ප්‍රශ්නෙකෙත් තියෙනවා සංචාරකයන්ගේ ආරක්ෂාව සම්බන්ධයෙන් අපි මොනවද කරන්න කියන එක. මම හිතන එක ලංකාවේ සුවිශාල අලුත් පිටුවක් පෙරලෙන දෙයක් බවට පත් වෙනවා. මොකද ඕන කෙනෙක් ගාව දැන් මොබයිල් ෆෝන් එකක් තියෙනවා. ඒකත් 2G ෆෝන් නෙමෙයි දැන් කාලේ තියෙන කටේ ඔක්කොම ගාව ස්මාර්ට් ෆෝන් තියෙනවා. ඉතින් බාර් කෝඩ් එක ස්කෑන් කරගත්ත ගමන් Taman ගියේ මොන රෙස්ටෝරන්ට් එකද කොතන දිටියේ සියලු දේවල් තොරතුරු දැනගැනීමේ අපිට හැකියාවක් සහ ඔවුන්ට ලංකාවේ අලුත්යෙන් සොයා ගැනීම හැකියාවක් මේ අතරතුර දෙන්න තියෙනවා. ඒ වගේම ලංකාව ඉස්සරහට යනවා නම් හැමදාම අපි කරපු ටූරිසම් කළා හරියන්නේ නැහැ අලුත් විදිහට හිතන්න වෙනවා. ඒ නිසා අපිට මේ මාසේ සිංගප්පූරුවේදී ලංකාව ඩයිවිං ඩෙස්ටිනේෂන් එකක් ලෙස ඇඩෙක්ස් කියන සංගරාව ලංකාව නම් කරනවා. ඒ නම් කිරීම තුල ඔක්තෝබර් මාසයේ ඔවුන්ගේ ලොකු උත්සවයක් ලංකාව තුල තියන්න හදනවා. වගේම ලංකාව වටේ පැය 24කින් පිහිනන තරඟාවලිය පිට රටින් ගෙන්නලා ඒ කණ්ඩායම් වශයෙන් ඒගොල්ලන් පිහිනන්නේ ඒ තරඟාවලියෙන් ලෝකෙට අවධානය යොමු කරන වැඩපිළිවෙළක් නිර්මාණය කර තන ඒකෙන් අපි වැඩිම බලාපොරොත්තු වෙන්නේ ලංකාවේ ගිලිච්ච නැව් ගිලිච්ච තැන් 141ක් තියෙනවා. ඉතින් මේ ඩයිවර්ස්ලට අලුත් දෙයක් අර හයි එන්ඩ් ටූරිස්ට්ලා ගේනවා නම් ඒගොල්ලන්ට කරන්න දේවල් තියෙනවා. හයි එන්ඩ් ටූරිස්ට්ලා එනවා නම් අභ්‍යන්තර ගුවන් සේවයක් තියෙනවා. හයි එන්ඩ් ටූරිස්ට්ලා එනවා නම් ස්කයි ඩයිවිං තියෙනවා. හයි එන්ඩ් ටූරිස්ට්ලා එනවා නම් බලූනින් තියෙනවා. මේ වගේ කටයුතු සියල්ල අපි අඩියෙන් අඩිමං කර කෙටි කාලින මධ්‍යම කාලින දීර්ඝ කාලින කියන සැලසුම් තුනට තමයි අපි කටයුතු කරන්නේ. ඒ වගේම මාර්තු මාසේ ප්‍රංශයේ තියෙන ලොකුම තරඟාවලිය රෙඩ් එමසන් කියලා කාන්තාව 300ක් ගංගාවලල පීනලා දුවලා ට්‍රයත්ලන්ටනක් ලංකාවේ සිදු කරනවා මාර්තු මාසේ. ඉතින් මේ වගේ දේවල් වලින් මට ලොකු විශ්වාසයක් තියෙනවා ලංකාව ගොඩ බගා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේක කඩා කප්පල් කරන්න කාලකන්ණි දේශපාලනයත් සමාර්ථයන්වලදී මෙදිහත් වෙනවා. ඉතින් මම ඔබතුමාලින් ඉල්ලන්නේ දේශපාලනය වෙනම තියාගමු. නමුත් සංචාර කර්මාන්තයේ ප්‍රගමණය සඳහා ඔබතුමාලා දෙන්න ඕන සම්පූර්ණ සහයෝගය මෙතනදී දේශපාලන බේදයෙන් තොරව අවුරුද්දක් ගොඩ යා ගන්න මේ විදියට කරගෙන යන්න අවශ්‍ය සහයෝගය ශක්තිය දුන්නොත්
ලොකු විශ්වාසයක් තියෙනවා. අපි හිතමු දැන් චීනය අරිනවා. චීනය මාර්තු මාසේ 100ක් ඉස්සෙල්ලාම ආරම්භක සංචාරකයට 100ක් 3 වෙනිදා මාර්තු 3 ලංකාවට එනවා. අප්‍රේල් මාසේ පළවෙනි සතියේ ඉඳන් ශ්‍රී ලංකන් ගුවන් සේවය ෂැන්හයි නුවරටත් බීජින් නුවරටත් ගුවන්ෂු නුවරටත් නමවතාවක් සතියට ගුවන් ගමන් ආරම්භ කරනවා. හරියට චීනෙන් ලක්ෂ 5ක් ගොඩ දාගෙන ගෙනාවෝ 5000ක් ඩොලර් වියදම් කරන පුළුවන් සුද්ධ වෙනවොත් IMF එකේ ගානම චීනෙන් විතරක් ගෙන්න ගන්න පුළුවන්. ඒ නිසා මේ රට ගොඩ දා ගැනීම ඉතරම්ම අපහසු නෑ අපි කණ්ඩායමක් ඇට එකතු වෙනොත්. සෑ ඒ දේ ප්‍රකාශ කරමින් ඔබතුමාලගේ ප්‍රශ්න කිහිපයක් මම දැක්කා. ඒක ප්‍රධාන ප්‍රශ්නය තමයි ජනාධිපතිතුමා මේ හික්කඩුව තියෙන පාරට බයිපාස් එක. මමත් අවුරුදු 23ක් විතර රගර ගහන්න ඌව කණ්ඩායමත් එක්ක රත්ගම ක්‍රීඩාංගණයේ සෙල්ලංකරන ආපු වෙලාවේ නුවර ක්‍රීඩකේ පාර පයින් ගිහලා එතන හැප්පුණා. හැප්පිලා නැති වුණා. කණ්ඩායමේ ඉතින් මේකේ පිළිබඳ තවත්ම අමුතු අත්දැකීමක් තියෙනවා. මම විශ්වාස කරනවා මේකට පුළුවන් තරම් ඉක්මනට විසඳුමක් ලබා දෙන්න. මම හිතනවා මේක සාධාරණ විසඳුමක්. මුදල් පිළිබඳව අපි ඔක්කොටම ප්‍රශ්න තියෙන අවස්ථාවක්. මම හිතනවා බයි ජනාධිපතිතුමා ගාව ඒකට වැඩපිළිවෙලක් තුමා නිර්මාණය කරමින් ඉන්නවා. අවසාන අතාවට කියන්න තියෙන්නේ මේ සංචාරක කර්මාන්තය ලංකාවම සංචාරක රටක්. අපි දූපතක්. ලංකාව වෙන පාසල කියන දරුවා ඉඳන් පෙට්ටි කඩේ ඉන්නේ ඉඳන් ත්‍රිවිල් එක යන කෙනා ඉඳන් සුද්දෙක්ගේ සංචාරකයෙක්ගේ සමානම හැමලම මේ සුද්දෙක් කියන වචනේ කියනවා. ඒ අර පොඩි කාරණා පූර්වෝත්තර හැබැයි සංචාරකෙක්ගේ තියෙන වටිනාකම අපිට තේරුම් ගන්න පුළුවන් නම් ඒ ගරු කිරීම කරන්න පුළුවන් නම් බණ්ඩාරල ඇල්ල කෝච්චි යනකොට මිනිහෙක් සුද්දෙට සරප්පුවෙන් ගහලා ඒ සරප්පුවෙන් ගහපු එක සෝෂල් මීඩියාවේ හැමතැනම යනවා. ඒ මිනිස්සයා බණ්ඩාරල පොලිසිය DIG තුමාට කතා කරලා පස්සේ සුදර්ශන් දෙනිපිටි අපේ මන්ත්‍රීතුමා මැදිහත් වෙලා කොහොම හරි මිනිස්සයා අත්අඩංගුවට. ඉතාමත්ම නරක පබ්ලිසිටියක් ලංකාවට කවුරු හරි හෝ මේක සංවිධානාත්මක කරනවද කියලා මට සැකයක් තියෙනවා. හැබැයි ඒ විදිහට මේ කටයුත්ත යොමු නොවි ලංකාවට අපේ දරුවන්ට අනාගතයේ මේ සංචාර කර්මාන්තය තුලින්ම මේ රට නැවතත් යථා තත්ත්වයට ගන්න පුළුවන් හැකියාව තියෙයි. ඔබ යතේ තියෙන වගේම ඔබතුමාලට තියෙන ප්‍රශ්නේ මොරටෝරියම් එක ගත්ත ණය මොරටෝරියම් එක ඇදිමින් පවතින එක ඒක ජනාධිපතිතුමාගේ විශේෂ කණ්ඩායමක් විසින් සොයමින් පවතින මොකක්ද ඒකට අපි කරන්න පුළුවන් විකල්ප ක්‍රමවේදී කියන එක ඒක සම්බන්ධව සුබදායි ආරංචියක් ඉදිරියේදී ලැබෙයි කියන බව විශ්වාස කරමින් සියලු දෙනා සුබදා ප්‍රාර්ථනා කරමින් මන්නේ රබෝ ස්තුතියි. The News Reporter වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.